අද අපි කතා කරමු Bluestack එහෙම නැත්නම් Android player එකක් විදිහට තමයි මේක වැඩ කරන්න ගොඩක් දුරට. මෙතනදී අපි මුලදී මේක දැන් කාලයක් තිස්සේ පාවිච්චි කරද්දී අනිවාර්යයෙන්ම මේක app එක හිර වෙනවා, කාලයකදී ස්ට්‍රක් වෙනවා. ගොඩම මේක memory ප්‍රශ්නයක් තමයි එන්නේ. memory අනිවාර්යයෙන් default 32GB වගේ තමයි මේකේ storage එක ගන්නෙ. ගොඩක් දුරට මේක phone එකේ setting වලින් මේ කියන්නේ app player එකේ setting වලින් මේක හදන්න බෑ. මේකට වෙනම software එකක් තියෙනවා. මේ දැන්ට මම මේ WinRAR එකකින් open කරගෙන ඉන්නේ software එක. මේ software එකේ link එක මම දාන්නම් බලන්න. මේක link එක ඔයාලට එතනින් download කරගෙන මේක open කරගන්න පුළුවන්. මේක ඇත්තටම ලොකු දෙයක් කරන්නේ නැහැ. මේක තනිකරම මේ app එකකින් full control කරන්න පුළුවන් අපිට මේ app player එක. අපි මුලින් මේක open කරලා බලමු මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේකේ මේ විදිහට තමයි interface එක එන්නේ. එතන මේ setting කියලා තියෙනවා, configuration. ඊට පස්සේ මේක තියෙන දේවල් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේක මෙතන start BS කියන්නේ Bluestack කියන එක තමයි BS කියන්නේ. දැන් start කියන එක ක්ලික් කරාට පස්සේ මේ machine එකේ දැන් Bluestack install කරලා තියෙනවා නම් අනිවාර්යෙන් මෙතනින් shortcut එකක් විදිහට මේක open වෙනවා. මම දැනට machine එකේ storage එක හදලා තියෙන්නේ. හදන විදිහ තමයි අද මම කියලා දෙන්න උත්සාහ කරන්නේ. මේ තමයි අපේ හරියට බැලුවොත් මොබයිල් එක නම් මේක තමයි මොබයිල් ඉන්ටර්ෆේස් එක. ඒ කියන්නේ මොබයිල් එකෙන් ඇතුළට ගියාට පස්සේ වෝල් එකෙන් ඇතුළට ගියාම පෙන්වන විදිහ තමයි මේ තියෙන්නේ. දැන්වත් මගේ මේක රීසෙට් වෙලා තියෙන්නේ. රීසෙට් කියන්නේ ස්ටෝරේජ් එක වෙනස් කරලා මම තියෙන්නේ මෙතනින්. අපි setting Android setting වලට ගියාට පස්සේ ස්ටෝරේජ් වලට ගියාට පස්සේ ඔයාලට පෙන්වන මෙතන used 64GB කියලා මෙතන තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් එන්නේ 32. කියන්නේ default එන්නේ මේක හදන්න වෙන ක්‍රමයක් නැහැ. මේ software එක තමයි හදන්න පුළුවන් එකම ක්‍රමය. මේක තව අපිට වෙනස් කරන්න පුළුවන්. මම ඔයාලට setting වලට ගිහලා පෙන්නන්නම්. මේකේ එන මේ utilities UTLS කියන tab එකට ගියාම මෙතන පෙන්නනවා. මේ තියෙන්නේ හැබැයි රීසෙට් වෙනවා. දැන් ඔයාලා Bluestack එකේ දාලා මොන හරි ඇප්ලිකේෂන් මොන හරි දාලා රන් කරන තියෙනවා නම් අනිවාර්යෙන් හැබැයි රීසෙට් වෙනවා. ඒක තමයි තියෙන ප්‍රශ්නේ මේකේ. ඒ වුණාට ඉතින් ඔයාලට ආපහු ඒක ස්ටෝක් කරලා normal කරගන්න පුළුවන්. ඒක ස්ටක් වෙන එක අපිට වරක් කරගන්න පුළුවන්. මේක අපිට දැන් මේ තියෙන්නේ default තියෙන ප්‍රමාණය. මේක 1 to 8 වගේ දාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හොඳ ස්පීඩ් අපිට වැඩ කරගන්න පුළුවන්. මෙතන මේ lock කියන ටික් එක අයින් කරන්න. lock කියන ටික් එක අයින් කරලා තමයි අපි මේ resize data කරගන්න ඕනේ. දැන් මම දැන්ටමත් මම හදලා තියෙන ඉතින් මම මේක වෙනස් කරන්න හදන්නේ. දැන් ඔයාලට එහෙම කරලා පෙන්නන්න අවශ්‍ය නම් ඔයාලා මුලින් මෙතන stop BS කරන්න. stop BS කරාට පස්සේ මෙතන ඔයාලට පේනවා Bluestack සහ ADB කියන මෙතන red bulb දෙකක් පත් වෙනවා. ඊට පස්සේ යන්න ආපහු UTLS වලට. එතන ගිහිල්ලා දැන් ඉස්සර disable වෙලා තිබ්බේ දැන් මෙතන මෙන්න enable වෙලා තියෙනවා. resize data එකක් තමයි මෙතනදී වෙන්නේ. දැන් මගේ තියෙන storage එක බලුවොත් එහෙම මට සාමාන්‍ය දෙන්න පුළුවන් 64GB තමයි මේ වෙද්දී hard එකේ තියෙන ඉඩ ප්‍රමාණයත් එක්ක. ඔයාලට 1 to 8 දෙන්න පුළුවන් නම් ඔයාලා දීලා බලන්න. සාමාන්‍යයෙන් ඔයාලා මෙතනින් resize data කියලා තමයි දෙන්න තියෙන්නේ මේ විදිහට. නොදැස මෙතන යනවා. හරි. මෙතන සක්සස්ෆුල් වෙලා තියෙනවා. දැන් මේ කොළ පාටින් ඇවිල්ලා තියෙන්නේ.
true කියලා ඇවිල්ලා තියෙනවා. 64GB වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි main එකට යනවා. ඊළඟ ඔන්න start BS කියන Bluestacks software එක දැන් start කරන්න තියෙන්නේ. මේ විදිහට අපිට කරගත්තාම ගොඩක් ස්පීඩ් එකකින් මේ Bluestacks use කරන්න පුළුවන්. ගොඩක් මට يعني 32 use කරන අයගේ Bluestacks එක ගොඩක් දුරට ස්ට්‍රක් වෙනවා. ඒක හදන්න බෑ. හදන්න වෙන ක්‍රමයක් නෑ. මේ කියන්නේ software එක ඇතුලෙන් අපිට හදන්නත් බෑ. මේ software එකෙන් අපිට සාර්ථකව මේක manage කරගන්න පුළුවන්. කිසිම අවුලක් නැතුව දැන් නම් අපිට use කරගන්න පුළුවන් මේක. කලින් මෙහෙම යන්න අමාරුකමක් තිබ්බා. කලින් නම් මෙච්චර يعني ස්මූත්ලි යන්න පුළුවන්කමක් තිබ්බේ නෑ. ඉතින් මේ software එකේ link එක මම ඔයාලට පල්ලෙහ දාලා තියන්නම්. මම හිතනවා ඔයාලට මොන හරි දෙයක් එතනින් ඉගෙන ගන්න බෙන්න ඇති කියලා. Bluestacks use කරන අයට මේකේ තියෙන අපහසුතාවය ගැන මම හිතන්නේ තේරෙනවා ඇති. මම හිතනවා මේ වැදගත් වීඩියෝ එකක් කියලා මේක. වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් like කරලා comment කරලා මම subscribe කරලා නැත්නම් මම subscribe කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.